Hello. If you are also looking to sell or buy a valuable property, please contact us. Call the owner to buy a beautiful house with 3 shops of high commercial value near Kandy City for a very reasonable price. For more information and owner's phone numbers, watch the full video. Don't forget to subscribe to our YouTube channel. ආයුබෝවන්, ඔබට මුදල් ආයෝජනය කරන්න මහනුවර නගරයෙන් සුපිරිම අවස්ථාවක්. පර්චස් 24ක සින්නක්කර නිරවුල් ඔප්පු සහිත දීපලක්. කඩකාමර 3ක් සහ වාහන අංගණයක් තියෙනවා. වාහන කීපයක්ම නවත්තන්න පුළුවන් විදිහට වාහන නැවතුම් පොළක් තියෙනවා මෙන්න මේ කඩකාමර වලට ඉහළින් ඉදි කරලා. ඊට අමතරව නවීන නිවසක්. සාමාන්‍යයෙන් ඔබට මේ ප්‍රදේශය තුල පර්චස් එකක් ඉතා ඉහළ මිල ගණන් වලට තමයි ලබා ගන්න වෙන්නේ. නමුත් ඒත් හොයාගන්න ඔබට හරි අඩුයි. ඉතින් මේක හොඳ අවස්ථාවක් ඔබට. රජයේ තක්සේරු මිල මිලියන 38ක්. කෝටි 3,80,000ක් ඔබට. නමුත් අයිතිකරු සමග මේ තිරයේ දැක්වෙනවා ඔබට අයිතිකරුගේ දුරකථන අංක කතා කරලා මිලදී ගන්න පුළුවන්. ඔබ මේ දකින්නේ ඡායාරූප කීපයක් සහ වීඩියෝ තියෙනවා. ඔබ සම්පූර්ණම මේ වීඩියෝ එක නරඹන්න අවසන් වෙනකන් ඔබට තේරුම් ගැනීමේ හැකියාව ඇති කියලා අපි හිතනවා. ඊට අමතරව ඩිස්ක්‍රිප්ෂන් එකටත් පළවෙනි කමෙන්ට් එකටත් මේ විස්තර දාලා තියෙනවා. සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසියෙන් කියවලා තේරුම් ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ තිරයේ දැක්වෙන්නේ අයිතිකරුගේ දුරකථන අංකය. ඔබට පුළුවන් ඔහු සමග සාකච්ඡා කරලා මිල ඔබට පහසු විදියට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ නිවස ඉදි කරලා තියෙන්නේ කාමර 3ක් කොන්ඩෝමිනියම් වර්ගයට අදාළව තමයි ඉදි කරලා තියෙන්නේ. නාන කාමර 3ක් සමග, යාබද නාන කාමර 3ක් සමග හොඳින් ඉඩකඩ තියෙන සාලයක් කුස්සියක් සහිත නවීන නිවසක්. සම්පූර්ණම ටයිල් කරන ලද නිවසක්. ඉතින් පර්චස් 24ක භූමි ප්‍රදේශයක් තියෙනවා. පොල් ගස් 3ක් සහ තැඹිලි ගස් 3ක්, අඹ ගහක්, විශාල අඹ ගහක් සහිතයි. ඊට අමතරව ඔබට මෙම නිවස සහ මේ දේපළට ඉතාම ආසන්නව පිහිටලා තියෙනවා ප්‍රධානම පෙළේ වෙළඳ මධ්‍යස්ථාන කීපයක්. ප්‍රධාන වශයෙන් කාගිල්ස් ෆුඩ් සිටි, මත්පැන් අලෙවිසැල්, ආපිකෝ, සිංගර් මෙගා, අබාන්ස්, දම්රෝස්, සොෆ්ට් ලොජික්, සීතා සහ දිනපාල ඉලෙක්ට්‍රොනික්ස් සාප්පු මේ දේපළට ඉතාම ආසන්නව පිහිටලා තියෙනවා. ඊට අමතරව ඉන්ධන පිරවුම් හල් සියලුම බැංකු මේ දේපළ ඉතාම ආසන්නයේ පිහිටලා තියෙන ජනාකීර්ණ ප්‍රදේශයක්. ඉතින් මේ ඉඩමට ඔබ වියදම් කරන මුදල කවදාවත් අපතේ යන්නේ නැහැ. ඉතින් ඉතාම ඉක්මනින්ම විකුණන්න තියෙන නිසා ඔබට පුළුවන් අයිතිකරු සමගම මේ තිරයේ දැක්වෙන දුරකථන අංක වලට කතා කරලා ඔහු සමග සාකච්ඡා කරලා ඔබට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මහනුවර නගරයෙන් ඔබට වටිනා ආයෝජන අවස්ථාවක් කියන්න පුළුවන් මේ දේපළ. මේ දේපළේ තියෙන වටිනාකම තමයි මේ තියෙන ස්ථානයේ හැටියට ඔබට පුළුවන් සංචාරක නිවාඩු නිකේතනයක් ලෙස පවත්වාගෙන යන්නත් පුළුවන්. මොකද යාබද නාන කාමර සහිතව ඉදි කරලා තියෙන නිසා නිවාඩු නිකේතනයකටත් ඉතා සුදුසුයි. එහෙම නැත්නම් ඔබ ව්‍යාපාරිකයෙක් නම් මෙහි පදිංචි වෙලා කඩකාමර 3ක් තියෙන නිසා ඔබට ව්‍යාපාර පවත්වාගෙන යන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ මුදල බැංකුවක දාලා ලබා ගන්නවාට වඩා මුදලක් රෙන්ට් අවුට් කරලා බදු දීලා නිවස සහ කඩකාමර 3 ඔබට හොඳ මුදලක් මාසිකව ලබා ගන්නත් පුළුවන්. ඉතින් සින්නක්කර නිරවුල් ඔප්පුවක් මිලියන 38ක් රජයේ තක්සේරු වටිනාකම මෙන්න මේ තිරයේ දැක්වලා තිනවා. 076යි 73යි 18යි 136 076යි 32යි 58යි 804 අයිතිකරුගේ දුරකථන අංකය. ඔබට පුළුවන් ඔහු සමග කෙලින්ම කතා කරලා අතරමැදියෙකු සම්බන්ධ නොකරගෙන කෙලින්ම ඔහු සමග සාකච්ඡා කරලා ඔබට මේ ඉඩම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. Please subscribe to the SR Lanka Lands and Homes YouTube channel. ඔබට පුළුවන් මෙන්න මේ ලෝගෝ එක ක්ලික් කරලා අපි මෙතෙක් යාවත්කාලීන කරන ලද සියලු වීඩියෝස් පහසුවෙන් නරඹන්න. බොහොම ස්තුතියි..